හරි දැන් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Android Studio install කරගන්න කලින් අපි Java development kit එකක් අපි මේකට install කරගන්න ඕනේ. අපි අන්න ඒක install කරගන්න එක ගැන තමයි මම මේ වීඩියෝ එකේ කතා කරන්නේ. ඉස්සෙල්ලාම මම ඒක download කරගන්නේ Java JDK කියලා ගහලා මේ oracle.com කියන වෙබ්සයිට් එකට යනවා. එතකොට මේකට ගියාට පස්සේ මට latest version එක මේකට ගන්න පුළුවන්. දැන් මම මෙතන Java SE development kit එක 18.02 එක තමයි 0.2 එක තමයි download කරගන්න යන්නේ. එතකොට මෙතන Linux එකට අදාළ packages තියෙනවා. මෙතන Mac OS එකට දැන් මම Windows නිසා මම මෙතන Windows කියන එක ගන්නවා. එතකොට Windows 64 bit මෙන්න මේ කියන file එක මම download කරගන්න යනවා. හරි මේ විදිහට තමයි මම මේක download කරගන්නේ. හරි දැන් මම download කරගත්තු එක මේ විදිහට තියෙනවා. මම දැන් ඒක install කරගන්න යනවා. මේක normal program එකක් අපි install කරගන්නවා වගේම install කරගන්න පුළුවන්. හරි ඔකටට පුළුවන් නම් ඒක install කරගන්න. මම ඒක දැනටමත් install කරගෙන තියෙන්නේ. මම ඒක install කරගත්තට පස්සේ කරන්න ඕනේ දේවල් ගැන දැන් කියන්නම්. හරි දැන් අපි අපේ Java JDK එක install කරගත්තට පස්සේ අපිට ඊගාවට කරන්න තියෙන්නේ මේකට හරියන variables environment variables හදන එක. දැන් ඒකට මම යනවා මේ C එකට යනවා. C එකට ගියාට පස්සේ අපිට බලන්න පුළුවන් program files කියලා එකක්. මේ program files වලට ගියාට පස්සේ මේකේ තියෙනවා Java කියලා folder එකක්. මම මේකට යනවා. ඊට පස්සේ මෙතන තියෙනවා අපි install කරගත්තු Java JDK version එකත් එක්කලා 18.0.1.1 කියලා මේ විදිහට අපිට තියෙනවා. එතකොට මම මේක දැන් open කරගන්නවා. මේකට ගියාට පස්සේ අපි environment variable එකක් හදන්න මෙන්න මේ bin කියන folder එකට යනවා. ගියාට පස්සේ මෙන්න මෙතන මේ තියෙන අපිට මේකේ path එක තියෙනවා මේ උඩින් මේ විදිහට. මම මේ path එක අරගෙන copy කරගන්නවා මෙන්න මේ විදිහට. හරිද? දැන් මේක copy කරගත්තට පස්සේ ඊගාවට අපි කරන්න ඕනේ environmental variable එක open කරගන්න එක. ඒකට මම මේ විදිහට මේ task bar එකේ ගහනවා environmental variable කියලා variables මම මේ විදිහට ඒක open කරගන්නවා. එතකොට මෙන්න මේ විදිහට තමයි අපිට පේන්නේ. හරි දැන් මම මේ environmental variable එකක් දාන්න යන්නේ. මම මෙතන environment variables කියන එක ක්ලික් කරනවා. එතකොට මට මේ වගේ template එකක් එනවා. එතකොට මම මේකේ මෙන්න මේ system variables යටතේ තියෙන path කියන එක select කරගන්නවා. ඒක select කරලා මම මෙතෙන්ට edit කියලා දෙනවා. හරි. දැන් මම මේ edit කරන එකේ මේ මෙතන new ගිහිල්ලා මම අර දාගත්තු new ගියාට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවා. මෙතෙන්ට අර අපි copy කරගත්තු path එක paste කරගන්න ඕනේ. මම මෙතන දැනටමත් ඒක paste කරලා තියෙන නිසා මම paste කරන්න යන්නේ නැහැ. ඔයාලා ඒක paste කරලා ඊට පස්සේ okay දෙන්න. හරිද? හරි. දැන් කරන්න තියෙන්නේ මේකට තවත් variable එකක් එකතු කරගන්න එක Java home variable එක. ඒකට අපි මේ system variable යටතේම new කියන එක දෙනවා. දීලා මෙන්න මෙතන variable name එක දාගන්නවා. capital වලින් Java underscore home කියලා. හරිද? ඊට පස්සේ මම මෙතෙන්ට අර ඉස්සෙල්ලා copy කරගත්තු එකම paste කරනවා. paste කරලා මෙන්න මෙතන මේ bin කියන folder එක අපි අයින් කරගන්නවා. ඔන්න ඔහොම දීලා okay කරගන්න ඕනේ. මම මේ වෙනකොටත් ඒක දාලා තියෙන නිසා මම ආපහු ඒක okay කරගන්නේ නැහැ. ඔය කට්ටිය ඒක okay කරගෙන ඊට පස්සේ මේ ඔක්කොටම okay දීලා මේක අයින් කරලා close කරලා ගන්න. හරි. දැන් අපි Java variable එකයි Java home variable එකයි අපේ environment variable වලට add කරගත්තා. හරි. දැන් අපිට පුළුවන් අපේ Android Studio install කරගන්න පියවරට යන්න. අපි ඊගාව lesson එකෙන් හම්බෙමු.